welcome back. හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා අදත් මගේ Twin Mom Diary YouTube channel එකට. ඉතින් අපි ලංකාවේ tour එකේ videos තමයි මේ දවස්වල ගේන්නේ. ඉතින් ඔයාලා දකින්න ඇති ගිය week එකේ අපි හම්බන්තොට Shangri-La Golf Resort එකේ හිටපු video එක තමයි කරේ. ඉතින් අපි Shangri-La එකේ හිටපු අතරතුර අපි ගියා මෙන්න මේ තියෙන Birds Park and Research Center එකට හම්බන්තොට තියෙන. ඉතින් මේ කුරුළු උයනේ අපි කරපු වීඩියෝ එක තමයි අද මේ ඔයාලා දකින්නේ. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඇති මේකේ ගණන් මේ විදිහට තමයි තියෙන්නේ. ඒ කියන්නේ ලංකාවේ කෙනෙකුට වැඩිහිටි කෙනෙකුට රුපියල් 1000ක් වෙනවා. වයස 3ත් 10ත් අතර ළමයෙකුට රුපියල් 500ක් වෙන්නේ. ඉතින් 3ට අඩු අයට ෆ්‍රී. ඉතින් ෆොරිනර්ස්ලාගේ ගණන් මීට වඩා වෙනස් වෙනවා. ඉතින් මේක හම්බන්තොට තියෙන විශාල කුරුළු උයනක්. මේක හම්බන්තොට විතරක් නෙමෙයි, ඇත්තටම ලංකාවේ විතරකුත් නෙමෙයි, මේක දකුණු ආසියාවෙම තියෙන ලොකුම කුරුළු උයන කියලා තමයි හැඳින්වෙන්නේ. ඉතින් ඇත්තටම මේක දකුණු ආසියාවේ තියෙන ලොකුම Birds Park and Research Center එක විදිහට තමයි හඳුන්වන්නේ. ඉතින් මේකේ ආවේනික සහ විදේශීය පක්ෂීන් දෙවර්ගයම ඉන්නවා. ඉතින් ඒ වගේම මේකේ කුරුළු ප්‍රභේද 180කට අධික ප්‍රමාණයක් ඉන්නවා. කුරුල්ලන් 3200ක් වගේ ඉන්නවා. ඒ වගේම මේක හම්බන්තොට අක්කර 35ක පමණ ලොකු භූමි ප්‍රදේශයක තමයි මේ බර්ඩ්ස් පාක් එක පිහිටලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන එක එක විදිහේ කුරුළු ಜಾති ඉන්නවා. ගොඩක්ම ඉන්නේ මේකේ macaw and cockatoo කියන අය. ඒ වගේම flamingos, ගොඩක් parrots ලා, swans and ducks, peacock, lovebirds ලා මේ වගේ ගොඩක් අය ඉන්නවා. ඉතින් මේකේ ගොඩක් විශේෂත්වයක් තමයි මෙතන birds feeding එකක් තියෙනවා. ඉතින් ඒක වෙනම ගෙවලා තමයි birds ලාට feed කරන්න තියෙන්නේ. මේ වීඩියෝ එකේ අන්තිමට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි කොහොමද මේ bird feeding එක කරේ කියලා. ඉතින් ඒක හරිම ලස්සනයි. ඒගොල්ලෝ අපිට ඕන විදිහට photos, videos අරගෙන දෙනවා. ඒ වගේම වීඩියෝ එක බලන අතර මතක් කරනවා channel එකට අලුත් කෙනෙක් නම් channel එක subscribe කරන්න. ඒ වගේම මේකේ ලස්සන photos බලන්න, අපේ social media accounts follow කරන්න කියලා. ඉතින් අපි වීඩියෝ එක ඉස්සරහට ගිහිල්ලා බලමු. වීඩියෝ එකේ අන්තිමට තියෙනවා ගොඩක් ලස්සනයි මේ bird feeding එක.
ඉතින් මට මෙතන කියන්න බැරි වුණානේ. ඉතින් මේ බර්ඩ්ස් පාක් එක ටිකක් ලොකුයි. ඕගොල්ලන්ට පුළුවන් මේක ඇවිදගෙන ගිහිල්ලා මුළු කුරුළු වෙනම බලන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙතන බගි එකක් ගන්න. ඉතින් අපි ටිකක් දුර ගිහිල්ලා බබාලට අමාරු නිසා අපි මේ වගේ බගි එකක් ගත්තා. ඉතින් කුරුළු වෙන ඉතුරු ටික අපි කවර් කරේ මේ විදියට බගි එකේ. ඉතින් මේ විදිහට තමයි අපි එදා දවසේ කුරුළු යන බැලුවේ. ඉතින් ඔන්න අපි දැන් ඇවිල්ලා ඉන්නවා බර්ඩ්ස් ෆීඩින් වලට. ඉතින් මේක ගොඩක් ලස්සනයි. ඔයගලන්ට බලන්න පුළුවන්. හරි එහෙනම් මේකෙන් පස්සේ අපි වීඩියෝ එක අවසන් කරනවා. එහෙනම් ලංකාවේ ඉතුරු වීඩියෝස් ටිකත් මේ විදිහට ගේන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් thank you so much මේ වීඩියෝ එක මේ වෙනකම් බැලුවට. මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙන්න බලාපොරොත්තු වෙන අපි ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. Bye guys. මේක හරියට ලස්සනයි. කොහොමද මෙතනින් වාඩි වෙනවා